ලස්සනයි දාද අපේ අලුත් බෑක්ඩ්‍රොප් එක. මේ ලාල්කාන්ත මාලිමාවේ ගරු අමාත්‍යතුමාගේ අභිනව නිවස මේ ගේ ගැන ඊටාම පළල් දේශපාලන සංවාදයක් ඇති වෙලා තියෙනවා. මම යෝජනා කරනවා මේ නිවස යම් දවසක ජාතික උරුමයක් ලෙස නම් විය යුතු තරම් වටිනවා කියලා. හේතුව 1965 ඉඳලා අවුරුදු 61ක් 2019 ඉඳලා මාලිමාව විදිහට තවත් අවුරුදු 6-7ක් මේ දුෂ්ට පාලකයෝ විසින් කරපු දේශපාලන රංගනය මේ නිවස විසින් හරි අපූර්වට මිනිත්තු කීපයකින් නිරාවරණය කළා. ඒකයි මම කිව්වේ මට නිකන් මේකට පිටුපාලා වාඩි වෙච්ච එකත් නිකන් හිතට හරි මදි වගේ තරම් මහ බලගතු ගොඩනැගිල්ලක් මේ ගොඩනැගිල්ල. මහජනයාට 61 අවුරුද්දක් තිස්සේ කරපු දේශපාලන රංගනයයි මේ මාලිගාව විසින් නිරාවරණය කරලා තියෙන්නේ. ජනාධිපතිතුමත් එක්ක මේ ආණ්ඩුවේ 160ක් ඉන්නවා පාර්ලිමේන්තුවේ කණ්ඩායම විදිහට. ඒ අය අතර ඉන්නවා දේශපාලනයට එන්න පෙර ඊටාම ඉහළ වෘත්තීය භාවයන් තිබුණු මිනිස්සු. ඒ අයට ලක්ෂ ගානක මාසික වැටුප් ලැබිච්ච අය මෙතන ඉන්නවා. ඒකාට හරි මෙහෙම ගෙයක් හොඳ වාහනයක් 0.67ක ශේෂයක් සහිත බැංකු පොතක් තිබුණට ප්‍රශ්නයක් නැහැ. ඒක තේරුම් ගන්න පුළුවන්. හැබැයි අවුරුදු 30ක් දේශපාලනයේ විතරක්ම කරපු කවමදාකවත් රැකියාවක් හෝ ව්‍යාපාරයක් නොකරපු ලාල්කාන්ත මෙහෙම ගයක් හදපු එක දේශපාලනයේ අපි තේරුම් ගත යුතු කාරණයක්. මම කියන්නේ නැහැ ලාල්ට මෙහෙම ගයක් හදන්න බෑ කියලා. හැබැයි ලාල් කිව්වා එයාට එහෙම ගයක් හදාගන්නවත් කමක් නැහැ කියලා. පණිය මදි. මට කියපත් හම්බෙන්නේ නැහැ. එයා තනියම මේ දුක දරාගෙන වැඩ කරගෙන යනවා. මං කොහේ හරි රටවටේ ගියාම අපේ සහෝදර සහෝදරියන් දෙන මොනවා හරි ආල් ටිකක් පොල් ටිකක් ආදී වශයෙන් විවිධ දේවල් ගෙදෙට්ට ගෙනල්ලා දාන. ඒකේ වැඩි හරියන්නේ. එයාට මට කියනවා යාගේ පඩියෙන් තනි කෙනෙකුට වැඩ ටික කරගෙන යන්න බැරුව දුවගේ වැඩයි යාගේ වැඩ ටික කරගන්න බැරුව සෑහෙන දුකක් විඳිනවා. මටත් කියනවා දැන් මොනවා හරි කරන්න. එයා දන්නවා මං අවුරුදු 30ක් ජීප් එකේ ෆුල් ටයිම්. අතපහක්වත් හම්බ කරලා නැහැ මේ අවුරුදු 30. මම නෙවෙයි කියන්නේ ලාල්කාන්තමයි. එයා සතපහක් හම්බ කළා නැත්නම් මේ මාලිගේ හැදුවේ කොහොමද කියලා දැන් අපිට අහන්න වෙනවා. මේ නිවස පිළිබඳව ප්‍රශ්න කළාම මම දැක්කා ලාල්කාන්ත ඒ ගේ ඇතුලේ තියෙන පියානෝ එක පිළිබඳව පවා කතා කළා. තමන්ගේ දරුවට බටනලාවක්වත් තරන් දෙන්න බැරි තාත්තලා තමුන්නාන්සලාගේ දේශපාලනයට රැවටුණා. ඒකයි මේ ගේ ඇතුලේ තියෙන පියානෝව දේශපාලන වශයෙන් ප්‍රශ්නයක් වෙන්නේ. දේශපාලකයා අතිශය සරල විය යුතුයයි මේ සමාජයට යෝජනා කරපු. දේශපාලකයා දේපල වත්කම් රැස් නොකළ යුතු යයි මේ සමාජයට යෝජනා කරපු. දේශපාලකයා මහජනයාගේ ජීවිතයට ගරු කරමින් ආදර්ශයක් විදියට සරල විය යුතුමයි මේ සමාජයට යෝජනා කරපු ලාල්කාන්තට කොහෙන්ද සදාචාරාත්මක අයිතියක් මේ විදිහේ මාලිගාවක් හදන්න. ලාල්කාන්ත වැනි ඒ තරම් වෙනස් දේශපාලන දෘෂ්ටිවාදයක් මේ සමාජයට යෝජනා කළ මිනිහෙකුට මෙහෙම මාලිගයක් හදන්න සදාචාරාත්මක අයිතියක් නැහැ. එවැනි වටිනා දේශපාලන අදහසක් පිළිබඳව සාකච්ඡා කරපු මිනිහෙක්ට ලොතරැයියක් ඇදුනත් මෙහෙම ගයක් හදන්න හිත දෙන්නේ නැහැ. එහෙම කරනවා නම් කරන්න පුළුවන් ලාල්කාන්ත වගේ හෘද සාක්ෂියක් නැති මිනිහෙක්ට විතරයි. එක අතකින් මෙවැනි පෞද්ගලික කාරණා දේශපාලනය ඇතුලේ සාකච්ඡාවට ගන්න සිදුවීම පිළිබඳව අපිට කනගාටුවක් දැනෙනවා. හැබැයි අපි මේ කරන්නේ ප්‍රතිචාර දැක්වීමක්, ප්‍රතිප්‍රහාරයක් එල්ල කිරීමක්. ප්‍රහාරය සාහසිකයි අවුරුදු ගානක් තිස්සේ.
මේ රටේ හැම දේශපාලකයෙකුගේම වත්කම් පිළිබඳ යාන වාහන ගෙවල් දොරවල් දරුවෝ ගැන විතරක් නෙමෙයි නොපෙනෙන ඇඳුමේ බ්‍රෑන්ඩ් එක පවා කතා කළපු මේ මාලිමා දේශපාලකයන් වෙනුවෙන් ඔවුන් සම්බන්ධයෙන් අද අපි මේ කරන්නේ ප්‍රතිචාර දැක්වීමක්. ඒ නිසා ප්‍රහාරයේ සාහසික නම් ප්‍රතිප්‍රහාරයේ ගුණාගුණ හොයන්න එපා කියලා කතාවට කියනවනේ. මට ඒක මෙතෙන්දී මතක් කරන්නට සිද්ධ වෙනවා. වර්තමානයේ වන විට මේ වර්තමාන පාලකයෝ ජනාධිපතිවරයාගේ සිට ජනාධිපතිතුමාට කඩවත තියෙනවයි කියන ගේ පිළිබඳවත් මේ හා සමාන ප්‍රශ්නයක් මේ සමාජයට මතු කළ හැකි. ඔවුන් පූර්ණ කාලීනව දේශපාලනේ විතරක්ම කරපු, රැකියා නොකරපු, ව්‍යාපාර නොකරපු, සල්ලි හම්බ නොකරපු, දේපල රැස් නොකරපු අය බව අපි නෙවෙයි ඒ අයම කියලා ඉවරයි. මේ දේශපාලන ප්‍රෝඩාව දැන්වත් මේ සමාජයේ තේරුම් ගත යුතුයි. අවසානයේ මම ඔබෙන් ඉතාම සරල ප්‍රායෝගික ප්‍රශ්නයක් අහනවා. ඔබ ටවුමට ගිය වෙලාවේ ඔබ ළඟට එනවා හරියට ඇවිද ගන්න බැරි මිනිහෙක් අත්වාරු දෙකකින් අමාරුවෙන් ඇවිදගෙන ඔබ ළඟට ඇවිල්ලා යාචකයෙක් විදිහට ඔබෙන් කීයක් හරි ඉල්ලනවා. ඒ පුද්ගලයා ඒ මොහොතේ ඔබේ පපුවෙන් ඔබේ අනුකම්පාව දිනාගත්තා. සාක්කුවෙන් රුපියල් 100ක් විතර ඔබෙන් අරගත්තා. ඔබ ඒ යාචකයාට රුපියල් 100කුත් දීලා හිතෙන් අනුකම්පාවකුත් පළ කළා. ටික වෙලාවකින් ඒ යාචකයා කිහිලි කරු දෙක පැත්තක තියලා ළඟ තියෙන තැබෑරුමට දුවගෙන යනවා දැක්කොත් ඔබට දැනෙන හැඟීම මොන වගේද? ඒ හා සමාන හැඟීමක් ලාල්කාන්තගේ මේ ගේ දැක්කම ඔබට හිතෙන්නේ නැද්ද? මම අද ආවේ මේ මාධ්‍ය හමුවට ලාල්කාන්තගේ මේ මාලිගය ගැන කතා කරන්න විතරයි. කොහොම හරි දැන් ඊයේ මධ්‍යවරාත්‍රියේදී ගෑස් පිළ ඉතාලම ඉහළ තත්ත්වයකට ඇවිල්ලා තියෙනවා. සිංහල අලුත් අවුරුද්දට ජනතාවට දරාගන්න හැකිද? මේ වෙලාවේ ගල්ෆ් කලාපයේ පවතින යුදමය තත්ත්වයක් එක්ක ඇතැම් ආනයනික භාණ්ඩ සම්බන්ධයෙන් මිල වෙනසක් වෙන්න තියෙන ප්‍රශ්නේ ආණ්ඩුව විසින් කළමනාකරණය කළ යුතුයි. ඒ නිසා තමයි අපි පහුගිය දවස්වල දිගින් දිගටම කිව්වා මහ භාණ්ඩාගාරයේ සතු උතුරන්න සල්ලි තියනවා කියපු ආණ්ඩුවට පුළුවන් මේ වෙලාවේ ඒ බාහිර කම්පනය නිසා ඇතිවෙන මිල වෙනස ආණ්ඩුව විසින් අවශෝෂණය කරගන්න පුළුවන්. ඒක කළ යුතුයි. මහින්ද ජනාධිපතිතුමා 350ට පෝර දුන්නේ ඒ කාලේ රටට පෝරගෙන ආපුවාම රුපියල් වටිනාකම 350 නිසා නෙවෙයි. ඉතිරි මුදල ආණ්ඩුව විසින් දරාගත්තා. චන්ද්‍රිකා මැතිණිය 94 350ට පාන් දුන්නේ තිරිඟු පිටි සමාගම් වලට ඉතිරි මුදල රාජ්‍ය විසින් බැර කළා. මේ වෙලාවේ ආණ්ඩුවට පුළුවන් මේ අමතර පිරිවැය අභ්‍යන්තර රුපියල් විදියට අවශෝෂණය කරගන්න. ඒක නොකරන එක මේ ආණ්ඩුව එක අපි කිව්වේ මේක ඊටාම මුග්ධ ආණ්ඩුවක්. මේ ආණ්ඩුව මේ මොහොතේ කළ යුතුම දෙයක්. හැබැයි ඒ තත්ත්වය කරන්න බැරි අවස්ථාවකදී නම් මේ ප්‍රශ්නේ අපි අහන්නේ නැහැ. ආණ්ඩුවම කිව්වනේ උතුරන්න භාණ්ඩාගාරේ සල්ලි තියනවා කියලා. මේ අවස්ථාවේ දේශපාලනයේ යම් පෙරලිකාර යම් සිදුවීම් නැති වෙනවා. මේ අවස්ථාවේ ඔබතුමාලගේ දේශපාලනයේ කොයි වගේ තත්ත්වයක ඉදිරියේ තියෙනවද? අපි මේ වෙලාවේ කරන්නේ මේ ලාල්කාන්තලගේ දේශපාලන ප්‍රෝඩාව වගේ එක අනාවරණය කරන එකම තමයි. ඒකයි මම ප්‍රවෘත්ති සාකච්ඡා වාඩි වෙනකොට කිව්වේ මට වැඩිපුරම වුණා මෙන්න මේ දේශපාලන ඇත්ත අනාවරණය කරන්න. මොකද සමාජයක දේශපාලන වශයෙන් සමාජයක් ප්‍රායෝගික නොවන දේශපාලන ප්‍රබන්ධයකට රැවටිලා ඉන්න අවස්ථාවක ඒ දේශපාලන ප්‍රබන්ධයේ යථා ස්වභාවය අනාවරණය කිරීම ඉතාම වැදගත්. අපි සමාජයක් විදියට ඒක කරනවා. ඇතිනේ. ලක්තිරණ පුවතකට එහාගේ රට ගැන කැක්කුමක්